වර්ණීස් කිචන් YouTube channel එකට අදත් ඔයගොල්ලෝ හැමදෙනාම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයගොල්ලෝ කියලා දෙන්න යන්නේ ගොඩක් පහසුවෙන්, ගොඩක් අඩු කාලෙකින්, ගොඩක් අඩු වියදමකින් හැලප හදා ගන්න විදිහ. ඉතින් මේ දවස්වල ලංකාවේ කුරක්කම් පිටි පැකට් එකක් රුපියල් 400ක් විතර වෙනවනේ. ඒක අපිට කුරක්කම් පාවිච්චි කරලා හැලප හදන්න ලොකු වියදමක් යනවා. ඒ නිසා බලමු හාල් පිටි පාවිච්චි කරලා ගොඩක් අඩු කාලෙකින්, අඩු වියදමකින් ටී ටයිම් එකට වගේ හැලප ටිකක් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මම මේ වගේ අලුත් වැදගත් වීඩියෝස් නිතරම බලන්න කැමති නම් මගේ YouTube channel එකට subscribe වෙන්න. ඒ වගේම ඊළඟින්ම තියෙන පුංචි bell icon එක click කරන්න. එතකොට ඔයාලට මේ වගේ අලුත් වැදගත් වීඩියෝස් මිස් නොවි නරඹන්න පුළුවන්. ඒ වගේම මේ වීඩියෝ එක වැදගත් කියලා හිතෙනවා නම් තවත් කෙනෙක්ට බලන්න share කරන්න. මම මුලින්ම යන්නේ හැලපෙකට අවශ්‍ය පැණිපොල් එක හදාගන්න. අපි බලමු ලස්සන පාටට රසට පැණිපොල් එක හදන්නේ කොහොමද කියලා. මම මේ පැණිපොල් එක සීනි වලින් තමයි හදන්නේ. මෙතන සීනි ග්‍රෑම් 100ක් අරගෙන තියෙනවා. මම මුලින්ම කරන්නේ සීනි ග්‍රෑම් 100න් මේසෙන් දෙකක් තුනක් වගේ මේ වගේ පෑන් එකක් දාගන්නවා. ඊළඟට මම කරන්නේ සීනි ටික හොඳ ලස්සන පාටක් වෙනකන් කැරමල් කරගන්නවා. මේක ටිකක් තද දුමුරු පාටක් වෙනකන් කැරමල් කරගත්තොත් අපේ පැණිපොල් එක ලස්සන පාටට හදාගන්න පුළුවන්. කැරමල් එක මේ වගේ තද පැණි පාටයකට හැදුනට පස්සේ මම නටන උණු වතුර මේසෙන් දෙකක් වගේ එකතු කරනවා. මතක ඇතුව සුගර් කැරමල් එකට නටන උණු වතුර එකතු කරන්න. එහෙම නැත්නම් සුගර් කැරමල් එක ගල් වෙනවා. උණු වතුර එකතු කරලා කැරමල් එක මේ විදිහට හොඳින් දිය කරගෙන ඊළඟට මම ඉතිරි සීනි ටික මේකට දාගන්නවා. දැන් ඒ සීනි ටිකත් මේ විදිහට කැරමල් එකට හොඳින් දිය කරගන්නවා. දැන් ඔයාලට පේන ඇති ඒ සීනි ටිකත් හොඳින් දිය වෙලා තියෙන කියලා. ඊළඟට මම මෙතන අරගෙන තියෙනවා ගම්බිස් කුරු තියන්දි කාලක් සහ එනසාල් කොටාගත්ත කරල් 4ක් වගේ. ඒක දැන් පැන් එකට එකතු කරනවා. දැන් ඒ ටිකත් පැන් එකට මේ විදිහට හොඳින් මිශ්‍ර කරගන්නවා. ඊළඟට මම මෙතන අරගෙන තියෙනවා පොල් කොප්ප 3 කාලක් වගේ ග්‍රෑම් වලින් නම් ග්‍රෑම් 100ක් වගේ. ඒක දැන් පැන් එකට මේ විදිහට එකතු කරනවා. පැන් එකට පොල් එකතු කරලා මේ විදිහට හොඳින් ඔයා ගන්න ඕනේ. ඉතින් ඔයාලට පේනද අපි පැණිපොල් එක හරිම ලස්සන පාරකට තියනවා කියලා. ඊළඟට පැණිපොල් එකේ තියෙන දිය ගතිය යනකම් වියලි ගතියක් එනකම් හොඳින් උයා ගන්න ඕනේ මේ විදිහට. දැන් ඔයාලට පේනද අපි පැණිපොල් එක හොඳින් හිඳිලා තියෙන්නේ කියලා. දැන් මම මේක ලිපෙන් ඉවත් කර ගන්නවා. ඊළඟට අපිට හොඳ වෙනවා හාල් පිටි කෝප එකක්. මම මේ පාවිච්චි කරන්නේ කඩෙන් ගත්ත ඉන්දියාප හාල් පිටි. මම දැන් පිටි ටික මේ විදිහට ලොකු මික්සින් බෝල් එකක දා ගන්නවා. ඊළඟට අපිට ලුණු අවශ්‍ය වෙනවා. ලුණු තේ හැඳි කාලක් වගේ මම එකතු කරනවා. ඊළඟට මම මේකට ඇල් වතුර ටිකෙන් ටික දැම්මමින් හොඳ මෘදු ඩෝ එකක් වෙනකන් අනා ගන්නවා මේ විදිහට. ඩෝ එක අනා ගන්න අපිට වතුර කෝප 3 කාලක් වගේ අවශ්‍ය වෙනවා. වතුර ඔක්කොම එකපාරේ එකතු කරන්න එපා. මේ වගේ ටිකෙන් ටික එකතු කරමින් පදම එනකන් අනා ගන්න. පිටිමොලිය මේ විදිහට අතේ ඇලෙන්නේ නැති මට්ටමට ආවට පස්සේ විනාඩි කිහිපයක් මේ විදිහට නීට් කරගන්න. මම මේ කරන විදිහට. දැන් වල පෙනති අපිට අතේ ඇලෙන්නේ නැති හොඳ සොෆ්ට් ඩෝ එකක් ඇවිල්ලා තියෙනවා කියලා. ඊළඟට මේ වගේ පුංචි පුංචි කොටස් කඩාගෙන මම හැලප හදාගන්න යන්නේ. මම හැලප හදාගන්න පාවිච්චි කරන්නේ මේ වගේ රවුමට කපාගත්ත වැක්ස් පේපර්. ඉතින් කැඳකොළ තියෙන කෙනෙක් කැඳකොළ පාවිච්චි කරන්න. එතකොට තවත් රසවත්. මම මුලින්ම මේ පාර්ච්මන්ට් පේපර් එකේ ඔයිල් ටිකක් ඇප්ලයි කරගන්නවා මේ විදිහට හැමතැනම. ඊළඟට පුංචි රවුම් වලට වෙන් කරගත්ත පිටි ඩෝ එක මේ විදිහට පාර්ච්මන්ට් කොළේ උඩින් තියලා මේ විදිහට රවුමට හදාගන්නවා. මේක හොඳින් තුනී වෙන්න තුනී කරගන්න මේ විදිහට. ඊළඟට මේකේ මැද්දට හදාගත්ත පැණිපොල් එකෙන් හැන්දක් වගේ දානවා මේ විදිහට. දැන් මේක සාමාන්‍ය හැලප එකක් නම ගන්න විදිහෙන් නම ගන්න. ඉතින් මම ඔයාලට මීට කලින් කුරක්කම් පාවිච්චි කරලා නියම විදිහට හැලප හදන හැටි කියලා දීලා තියෙනවා. ඒ වීඩියෝ එකට අදාළ link එකත් මේ වීඩියෝට පල්ලි හතින් info box එකේ දාන්නම්. කැමති නම් ගිහින් අනබන්න. දැන් හැලප එකේ කෙරවල වල මේ විදිහට හොඳින් සීල් කරගන්න. මේක ගොඩාක් තුනී කරන්න එපා. එතකොට ලස්සන නැතු යනවා. මේ විදිහට මම ඉතිරි හැලප ටිකත් හදා ගන්නවා. පිටි කෝප්ප එකකින් අපිට සාමාන්‍යයෙන් හැලප 5ක් වගේ හදා ගන්න පුළුවන්. දැන් මම යන්නේ හැලප ටික හොඳින් තඹ ගන්න. මේ විදිහට ස්ටීමර් එකේ තියා ගන්නවා හැලප ටික. ස්ටීමර් එකේ හැලප ටික තියාගද්දි මේ විදිහට මැදින් උමාලේ එන්න පුළුවන් විදිහට තියාගන්න. දැන් අපි මේ හැලප ටික සාමාන්‍ය විනාඩි 15ක් වගේ හොඳින් තැම්බෙනකන් තඹ ගන්න ඕනේ. විනාඩි 15ක් වගේ ගත වුණාට පස්සේ හැලප ටික හොඳින් තැම්බිලා තියෙන්නේ. මම දැන් මේක ලිපෙන් ඉවත් කරගන්න තමයි යන්නේ. ඉතින් මේ විදිහට මම ඒ විදිහට තැම්බගත්ත හැලප ටික ඔයාලට පේනදී හරිම ලස්සන පාටයක තියෙනවා කියලා. ඒ වගේම හරිම පාසෙන් ගලව ගන්නත් පුළුවන් අපිට. මේ හැලප එක රසණයම කරන තරමට රසවත්. මොකද මේක හාල් පිටි වලින් හදලා නිසා නිවැරදි චුට්ටක් තද ගතියට එනවා. මම ඔයාලට මේකෙන් එකක් අරලා පෙන්නන්නම් අතර කොහොමද තියෙන්නේ කියලා. ඉතින් ඔයාලට පේනදී ඇතුළත් ගොඩක් ලස්සන තියෙනවා කියලා. ඒ වගේම මේක ගොඩක් රසවත්. ඒ නිසා අනිවාර්යෙන් මේ රෙසිපි එක try කරලා බලන්න. ඔයගොල්ලෝගේ යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ එක share කරන්න. අපි මේ වගේ තවත් අලුත් වැදගත් රසවත් වීඩියෝ එකකින් ආයේ හම්බ වෙමු.